හරි. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ කොහොමද ඔයාලා හරියට ඔයාලට ගැළපෙන ප්‍රොඩක්ට් එකක් තෝරගන්නේ. ඒකට මොකද්ද කරන්න පුළුවන්, කොහොමද ෆ්‍රී ටූල් එකක් භාවිත කරලා ඔයා මේ ගැළපෙන ප්‍රොඩක්ට් එක තෝරගන්නේ කියලා. රයිට්. ඉතින් ඒකට අපි ඉස්සලාම Google එකට ගිහිල්ලා මේ asify කියන ටූල් එක බලන්න. asify කියලා ගාව Google Chrome එකේ උඩින්ම එනවා. ඒක තෝරගන්න. right. extensions add to Chrome and ඊට පස්සේ add extension විතර එක install වෙන auto right. අපි බලමු. asify has been added to Chrome මේදී right. ඒකට Chrome එකේ තියෙනවා asify කියන tool එක. මම කියන්නම් කොහොමද asify එක වැඩ කරන්නේ කියලා. ඊට පස්සේ ඔයාලා යන්න ඕන අපි හදන්නේ මේ AliExpress එකේ තියෙන මොකක් හරි භාණ්ඩයක් eBay එකේ drop ship කරන්න. ඉතින් මේ asify හරියට වැඩ කරන්න, asify කියන tool එකත් එක්ක හරියට වැඩ කරන්න AliExpress එකේ ඔයාලට account එකක් තියෙන්න ඕනේ. අනිවාර්යෙන් account එකක් තියෙන්න අවශ්‍යයි. බලමු අපි load වෙනවා. මෙතනින් sign in and join free යන්න පුළුවන්. sign in නෙමු. right. email address එකක් දෙන්න. මේක register යන්න ඕන right. email එක තියෙනවලු බලමු මේක තියලා right. හොඳ password එකක් දෙන්න right. site verify කරන්න right. ඊට පස්සේ create account යන්න password එක ප්‍රශ්නයක් තියෙනවා. අපි මේ password එක දෙමු right. okay create account hari. welcome to the AliExpress family. password එක save කරගත්තා. shop now ගියා. shop now ගියා right. ඔය විදිහට තමයි interface එක එන්නේ. ඉතින් කොහොමද අපි හරියට research එකක් කරගන්නේ කියලා බලමු. මේකෙදි අපි මොකක් හරි product එකක් තෝරගමු. ඔයාලා අපි ship කරන්න බලාපොරොත්තු වෙන්නේ watches කියලා ගමු. right. watches කියලා අරන් බලමු right. හොඳ product එකක් තෝරගන්න තමයි යන්නේ. ඉතින් පුළුවන් තරම් බලන්න free shipping තෝරගන්න. මෙතනින් free shipping කියන ටික එක දාන්න. එතකොට ඔයාලට free ship කරන භාණ්ඩ හම්බෙයි. මොකද free ship කරන භාණ්ඩ තමයි ගොඩක් buyers-ලා ගන්න කැමති වෙන්නේ. ඊට පස්සේ ලොකු ගණන් වල ඒවා තමයි තියෙන්නේ. අපි බලමු මේ watch එක. ගොඩක් කට්ටිය දානවා මම දැකලා තියෙනවා. ඉතින් මේ asify users asify වෙන මොකුත් කරන්න මේ accept කරන්න තියෙන asify එකෙන් එනවා. ඔයාට ඊට පස්සේ මෙතනදී බලා ගන්න පුළුවන් මේ asify එකේ කොහොමද මේ product එක විකිනලා තියෙන්නේ. right. ඉතින් සෑහෙන්න විකිනලා තියෙනවා 92ක් ඊට පස්සේ 45 61 ඔය විදිහට දිගටම 100 right. හොඳටම විකිනිච්ච product එකක්. ඉතින් අපි ගත්ත product එක එහෙම හම්බුණා. හොඳ product එකක් ඩොලර් 1.23යි අපිට drop ship කරන්න හොඳ product එකක්. හරිද? ඉතින් මෙතනින් බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ sales volume over the last 14 days on an index of 100 right. then මේ buyers feedback එක තියෙනවා right. ඊට පස්සේ අපිට මේකෙන් බලන්න පුළුවන් ගිහිල්ලා කොහොමද මේක විකිනලා තියෙන්නේ outside European Union. එතකොට මොන countries වලින්ද අරන් තියෙන්නේ? UK තියෙනවා, රෂියා තියෙනවා right. ඒ වගේ countries වලින් තමයි හොඳට විකිනලා තියෙන product එකක් මේක. ඉතින් මේ විදිහට තමයි කියන හොඳට විකිනිච්ච product එකක් තමයි අපි ගන්න ඕනේ. සහ ඊට පස්සේ බලන්න ඕනේ product එකේ අපි බලමු මේ තියෙන මේ seller satisfaction rate එක. හරි. එතකොට seller ට feedback තියෙනවා. එතකොට
select commission එක හරිද delivery made ඒ වගේ දේවල් තමයි තියෙන්නේ. එතකොට මෙතනින් බලා ගන්න පුළුවන් කොහෙන්ද post කරන්නේ China post ද right එතකොට ඒ විස්තර ටික බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ keywords ටික මේ keywords ටික තමයි අපි eBay එකේ dropship කරද්දී දාන්න ඕන keywords ටික හරි මේ keywords ටික තමයි ඔයාලා අපි eBay එක dropship කරලා දාන්න ඕනේ. ඉතින් හොඳට ඒ ටිකත් බලා ගන්න පුළුවන් right එතකොට අපි තව එතකොට මේක description එක වැදගත්ම දේ description එක සහ photo ටික description එකත් හොඳට තියෙනවා. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. අපිට දාන්න පුළුවන් හොඳ photos ටිකක් තියෙනවා right ඔය watches විකුණන අයට හරිද අන්න ඒ විදිහට හොඳ product එකක් තමයි research කරලා තෝරගන්න ඕනේ. දැන් මේ asify එකෙන් අපිට download කරගන්නත් පුළුවන් මේ කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ facility එකක් දීලා තියෙනවා. හරිද ඉතින් අපි තව product එකකට යමු. තව හොඳ category එකක් ඔන්න ඒ වගේ categories තෝරගන්න ඕනේ. හරිද අපි ගමු shoes කියලා නිකන් ගහලා බලමු. shoes සාමාන්‍යයෙන් ගොඩක් ලොකු ගණන් වලින් තමයි තියෙන්නේ right අපි ගහමු electronics කියලා electronics කියලා ගහලා බලමු. එතකොට free shipping right ඔයාලා ඉස්සෙල්ලාම තෝරගන්න පොඩි amount තියෙන භාණ්ඩ මොකද වේදම් කරන්න ලොකු සල්ලියක් නැති නිසා පටන් ගද්දි right අපි බලමු home page එකේ තියෙන භාණ්ඩය හරි එතකොට අපි home page එකට ගිහින් බලමු AliExpress එකේ ඒකේ තියෙන භාණ්ඩයක් අපි බලමු තෝරගන්න මොනවද තියෙන්නේ කියලා බලමු watches ගොඩක් තියෙනවා ඊට පස්සේ මේ වගේ item එකක් fast charging item එකක් ඒක කොහොමද විකිනලා තියෙන්නේ ඒකේ ඒක China post එකක් හරි මේ තියෙන්නේ keywords ටික ඊට පස්සේ ඒක part එක 100ක් විකිනලා තියෙනවා ඒක හොඳ product එකක් ඒක හොඳට විකිනලා තියෙනවා 628 624 621 617 713 ඒක දිගටම විකිනලා තියෙන product එකක් ඉතින් හොඳ product එකක් තෝරගද්දි බලලා ගන්න පුළුවන් right ඒකත් හොඳ product එකක් අපිට sell කරන්න පුළුවන් right colors තියෙනවා right හොඳ photos ටිකක් තියෙනවා අන්න ඒ විදිහට බලන්න ඕනේ ratings අනිත් එක ratings මේ හොඳටම තියෙනවා rating 5 stars 90ක් තියෙනවා 6808ක් orders කරලා තියෙනවා right එතකොට හොඳ order එකක් අපිට හොඳ listing එකක් කරන්න පුළුවන් product එකක් right හොඳ listing එකක් කරන්න පුළුවන් product එකක් තියෙන්නේ ඉතින් එන්නේ ඒ වගේ products තමයි අපි මේකෙන් තෝරලා ගන්න ඕනේ right ඉතින් මම තවත් වීඩියෝ එකක් දාන්නම් අපි තව product එකක් තෝරගන්න වීඩියෝ එකක් right මේකෙන් මම හිතනවා idea එකක් එන්නද කියලා කොහොමද product එකක් මේ asify කියන tool එක කරා තෝරගන්නේ කියලා අපි බලන්න ඕනේ මේකේ කොහොමද product විකිනලා තියෙන්නේ ඊට පස්සේ මෙතන තියෙන ratings බලන්න ඕනේ 5 stars ratings කොච්චරක් තියෙනවද මේ සැලෑට හරිද ඊට පස්සේ මේකේ තියෙන photos ටික description ටික අපි බලන්න ඕනේ right okay